ගයිස් මාළුවෙක් ඉන්නා. ඌව දාන්න යන්නේ. පොඩි පැටියෙක් ඊයේ ඇල්ලුවේ මේ. බාල්දිය තමයි දාලා තිබුණේ. මූව දාන්න යන්නේ බොක්කුවට. යන් අපි. ඊළඟ මාළුවා බොක්කුවට මේ දාන්නේ. ඊයේ මාළුවා අල්ලන්න උදව් කරේ අරගොල්ලෝ තමයි. මාළුව දාන්න යනවා. මාළුව දාන්න යනවා. බෝක්කුවට දාන්නේ. පොඩි පැටිය. ඔව් මේ එන්නේ. දැක්කා දැක්කා. උඩින් බැලි ගියේ. මොනා මාළුද? ඔව් මාළු පැටිය. අර මාළු පැටිය දානවා බොක්කුවට. කොහෙටද? බොක්කුවට දානවා. අර මාළු පැටියද? ඔව්. පොඩි පැටිය. මාළු පැටිය. මාළු තුන් දෙනෙක් හිටියා දෙන්නෙක් මේ වුණානේ. දෙන්නෙක් පැන්න ඈ කාටද දෙන්න යන්නේ? දෙන්න නෑ බොක්කුවට දාන්න යන්නේ. එනවද යන්නේ? දෙන්නකෝ. පොඩි පැටියෙක් ඉන්නේ පව් වැඩි. බොක්කුවටම දාන ඉතින්. ඒ දෙන්නකෝ. මුන් ඇති කරන්න ඔයා පොඩි ටැංකියක් නේ තියෙන්නේ ඔයා ගාව. ඔව් තියෙනවා. මෙච්චර සයිස් එක. පොඩි ටැංකියක් නේ තියෙන්නේ. නෑ මෙච්චර සයිස් එකක් තියෙනවා. අර බොක්කුවම තියෙන්නේ ලොකු ටැංකියට. එනවා යන්කෝ. ඈ? ගිහිල්ලා එමු. බොක්කුව දාන්න දැන්. ඔව්. දෙන්න. ඒ දෙන්නකෝ සයින් දෙයි. බොක්කුව ටැංකියට වඩා ලොකුයිනේ ඉතින්. එක්කෙනෙක් දෙන්නේ. එක්කෙනා ඉන්නේ එක්කෙනා හම්බුනේ. ඈ? එක්කෙනා දාන්න හම්බුනේ. ඇයි? ඒ අර අනිත් එක මට දෙන්නද? අතේ තුවාලයක් තියෙනවා. මං අල්ලගන්නම්. මාළු අල්ලන්න බෑනේ එච්චර මේ. මං අල්ලගන්නම්. මට දෙන්නකෝ. හරි ආසයි. මං පොඩි වතුරනේ පොඩි වතුරේ හින්දා පොඩි වතුරනේ තියෙන්නේ. තාත්තත් දන්නේ නෑ. ඔය දාන්නේ. දැන් යා මාත් එක්ක නෑ. ඈ? දැන් මාත් එක්ක නෑ. පොඩි වතුරනේ නැත්තම් හුඟක් අල්ලන්න පුළුවන්. ඒ මට මේ පට්ට අමාරුවෙන් ඊයේ ඇල්ලුවේ නේ. මට මාළු තමයි ආස. ඒ දෙන්නකෝ. ඒ දෙන්නකෝ අනේ. මේ ඉතින් පොඩි මාළු එන්නේ. මට දෙන්න මං වපනා ලොකු කරනවා. ඈ? මං වවල් ලොකු කරනවා. සුපිරිනේ. යාළුවෙක් මේ ඒ මට තව කාත්තක් එක්ක හරි යනකොට සුපිරි. මං දාන්න. කො මේ? දෙන්න දෙන්න මට දුවලා ගිහින් දාලා එන්න. තනියෙන් යන්න එහා එපා යන්න. අයින් දෙන්න. දෙන්න මං දුවලා ගිහින් දාලා එන්න. දාන්න. ඒ ඔව් ඉන්න. දාන්න. මාළුව නෑනේ ඇතුලේ. මාළුව ඉන්නවද? නෑනේ. මාළුව ඉන්න නෑනේ. නෑ නෑ නෑ. නෑ මාළුවා. නෑනේ. නෑ නෑ. නෑ සංජය දැම්මා. දෙන්නකෝ දැන්. මේ ක්ලෝරින් මේ වතුරෙන් නෙමෙයි මේක එන් ක්ලෝරින් මේ දෙන්න දෙන්න. හරි හරි ඉතින් නෑ. දෙන්න දෙන්න. ඒ මට අනිත් මාළුවා දෙනවද? තව මාළු නෑ අංග. ඒ තව එකක් හිටියේ. ඔක්කොම ඈ? දෙන්නම් දැන් මට මේකත් වැඩ. ඔව්. නෑ තව ඉතින් ගයිස් වැඩේ කරා. ආ? මම මේ YouTube video එක කරනවා. ඇයි? YouTube එකට දාන්න වීඩියෝ එක කරනවා. මාළු වලට. මාළු ගැන නෙමෙයි නිකන්. වීඩියෝ එකක්. මම දානවා ඉතින් වීඩියෝ. දැන් ඔයා මේක තිබ්බනේ. එහෙනම් ගයිස් පස්සේ හමු වෙමු. ජය වේවා.